ආයිබෝන් සුබ දවසක් කියලා. ඉතින් ඔයාව අදත් පිළිගන්නවා මගේ channel එකෙන් ගේන තව අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයා thumbnail එකේ දැක්ක විදියට Photoshop වල කරන්න පුළුවන් පොඩි trick එකක් ගැන තමයි අද කියා දෙන්නේ. මේක ඇත්තටම tool එකක්. ඒ කිව්වේ crop tool එක ඇතුලේ තියෙන perspective crop tool එක ගැන තමයි අද කියා දෙන්නේ. එහෙමනම් එකතු වෙන්න වීඩියෝ එකත් එක්ක. හරි මේ වැඩේ කරන්න අපිට ඕන වෙනවා perspective crop tool එක. අද මම ඔයාලට කියා දෙන්නේ මේ tool එක ගැන තමයි. ඒ කියන්නේ ඒ ටූල් එක පාවිච්චි කරලාට පුළුවන්. දැන් ඔයා මේ දකින්නේ මම ඕපන් කරගෙන ඉන්නවා බ්‍රෝෂර් එකක ඉමේජ් එකක්. මේ බ්‍රෝෂර් එකේ පැති තුනක් තියෙනවා. මේ බ්‍රෝෂර් එකේ ඒ පේන පැති තුනෙන් මේ නැවිලා තියෙන පැති තුන අරගෙන ඔයාට කැමති පැත්තක් සිලෙක්ට් කරලා කැමති කොටසක් සිලෙක්ට් කරලා ඒ කොටස විතරක් වෙනම තනි තලයක ඩොකියුමන්ට් එකක් විදියට ඔයාට අරගන්න පුළුවන්. මම දැන් කරලා පෙන්නනම් ඔයාට ඒකට පැහැදිලි වෙයි. මේ තියෙන crop tool එක. මේ tool එක උඩ මම right click කරනවා. එතකොට එනවා මෙනු එකක්. එතනින් perspective crop tool කියන එක select කරන්න. දැන් මේ open වෙලා තියෙන image එකේ මේ brochure image එකේ මට අවශ්‍යයි කියලා හිතන්නකෝ ඔයා මෙන්න මේ මැද කොටස විතරක් වෙන් කරලා අරගන්න. මම එතකොට මොකද කරන්නේ? මේ perspective crop tool එක select කරලා මේක උඩ ඇවිල්ලා මේ වගේ drag කරලා පොඩි කොටසක් ලකුණු කරනවා. ඊට පස්සේ මේක මෙන්න මේ වගේ තැනකට mouse point එක ගෙනාවට පස්සේ මේක මෙහෙම කරකවන්න පුළුවන්. ඒ වගේම මේක මෙහෙම move කරලා place කරන්න පුළුවන්. ඔම අවශ්‍ය විදිහට මේක තියාගෙන මම මොකද කරන්නේ? මේක මෙන්න මේ වටේ තියෙන points වලින් ගානට ඇදලා මේ විදිහට මට අවශ්‍ය කොටස වැහෙන්න මේක හදා ගන්නවා. මෙන්න මේ වගේ. මේ විදිහට මට අවශ්‍ය කොටස මේක වැහෙන්න මෙහෙම හදා ගන්නවා. ඔන්න ඔය වගේ. මෙතෙන්දී ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් keyboard එකේ control එකයි plus mark එකයි මේ canvas එක zoom කරන්න. ඒ වගේම keyboard එකේ control එකයි minus mark එකයි දීලා මේක zoom out කරන්න පුළුවන්. ඒ වගේ කරලා මේක ගානට ඔයා මේ වගේ අවශ්‍ය කොටස select කරගන්න මේ perspective crop tool එකෙන්. හරි. දැන් කරන්න තියෙන්නේ මෙච්චරයි. ඔයා enter key එක press කරන්නකෝ. දැක්ක නේද? ඒ කොටස වෙනම තනි තලයක image එකක් විදිහට වෙන් වෙලා ආවා. හරි. මම නැවත undo කරනවා. undo කරලා වාට මම ඉක්මනින්ම මෙන්න මේ කොටසත් ඒ වගේ select කරලා පෙන්නන්න. හරි. මෙන්න මේ කොටසත් මම ඒ වගේ හදා ගන්නවා. ඉන්නකො මම ඔයාලට පෙන්නන්නේ. මේ වගේ අපිට අවශ්‍ය කොටස මෙන්න මේ crop tool එකෙන් select කර ගන්නවා මේ විදිහට. මෙන්න මේ වගේ හරියට මේක select කර ගන්නවා. දැන් පුළුවන් අවශ්‍ය නම් zoom කර ගන්න, zoom out කර ගන්න එහෙම. මම කලින් කියලා දුන්නා වගේ keyboard එකේ control එකයි plus mark එකයි press කරාම zoom in වෙනවා. මෙන්න මේ වගේ. ඒ වගේම zoom out කරන්න නම් keyboard එකේ control එකයි minus mark එක press කරලා මේ වගේ zoom out කරන්න. හරි. ඔය විදිහට අවශ්‍ය කොටස select කරලා keyboard එකේ enter key එක press කරන්න. දැක්කද? ඔන්න ඔය දේ කරන්න තමයි අපි Photoshop වල තියෙන මේ perspective crop tool එක පාවිච්චි කරන්නේ. ඉතින් අද වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා මම හිතනවා. ඔයා අලුත් දෙයක් ඉගෙන ගන්න නැති. ඉතින් වීඩියෝ එකට like එකක් දෙන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ අදහස් කියලා මට comment එකක් දෙන්න. ඔයාගේ comment වලින් තමයි මම දිරිමත් වෙන්නේ. තවත් වීඩියෝ එකක් හදන්න. ඒ වගේම channel එකට ඔයා අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලා ඔයාගෙන් බොහොම කාරුණිකව ඉල්ලනවා. එහෙමනම් තව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මම සමු ගන්නවා අදට. බොහොම ස්තුතියි වීඩියෝ එක නැරඹුවට. සුබ දවසක්. ජය වේවා ඔයාට.